හලෝ කොල්ල කෙල්ලන්ට සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. ඔයගොල්ලන්ට ඉතින් මම මේ ප්‍රොක්සි චැනල් එකට තමයි එකතු වෙලා ඉන්නේ. මම තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඉතින් කී පාස් ප්‍රොක්සි එක අන්ලොක් වෙලා තියෙනවා. ඔක්කොම කොල්ල සෙට් එක එකත් හදාගන්න කියනවා. ගැම්මක් තමයි ඉතින් ප්‍රොක්සි හදන සෙට් එක. ප්‍රොක්සි අලුත්ම ප්‍රොක්සි එක මේක වෙනස්ම විදිහට ප්‍රොක්සි එකක් හරිද? කලින් බෙටා වර්ෂන් හරහා මේවා නෙමෙයි, මේක නම් වෙනස්ම විදිහට ප්‍රොක්සි එකක් හරිද? මේක මේ කට්ටිය හදාගත්තොත් සුපිරියම්ම තමයි. මේක තමයි ඉතින් කොල්ලන්ට කියන්න තියෙන්නේ හරිද? සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න දන්නේ නැති දේවල් ගැන මම දැන් මතක් කරනවා. ඒ ටික තමයි ඉතින් කොල්ලෝ කෙල්ලොන්ට කියන්න තියෙන්නේ. අපි ඉතින් වැඩි කතා බතා නැතුව යන් කොල්ලෝ එන වීඩියෝ එකට. ඔන්න එහෙනම් ඇවිල්ලා ඉන්නවා වීඩියෝ එකට. ඔය කට්ටිය මුලින්ම ගන්න ඕනේ FIFA Max එක තියෙනවා නම් ඔය කට්ටිය FIFA Max එක ඩිලීට් කරගන්න ඕනේ හරිද? ඩිලීට් කරගත්තේ නැත්නම් මේක වැඩ කරන්නේ නෑ හරිද? ඔය කට්ටිය FIFA Max එක ඩිලීට් කරලා පස්සේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකක් හරිද? FIFA proxy මේ පාස් එක හරිද? මේ කී පාස් එකක්. ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ හරිද? ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒ කට්ටිය ගේම් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ හරිද? ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ කෙලින්ම ගේම් එකට යන්න තියෙන හරිද? බයස් එක නැතුව කෙලින්ම ගේම් එකට යන්න හරිද? ඊට පස්සේ ගේම් එක ලෝඩ් වෙනවා හරිද කොල්ලෝ? ගේම් එක අර විදිහම තමයි හරිද? අර ප්‍රොක්සි එකම තමයි, හැබැයි පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙන හරිද? වෙරිෆයි කරගන්න සීන් එක, එතකොට එන ID එක, ඒ ටික පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙන්නේ. ඇතුලේ තියෙන දේවල් එහෙම ඒ විදිහම හරිද? ඊට පස්සේ තව අර ID එකේ නම එහෙම වෙනස් කරගන්න. ඉතින් මං ඒක ඉස්සරහට කට්ටිය වීඩියෝ එක අරන් එන්නම් හරිද? ඔය කට්ටිය දන්නේ නැති නේ ගෙස්ට් එක නෙවෙයි X එක නෙවෙයි විතරයි ඔය කට්ටියට මේ ප්‍රොක්සි හදන්න පුළුවන් හරිද? FB එකයි Google එකයි වැඩ කරන්නේ නැහැ කියලා ඔය කට්ටිය දන්නේ නැති නේ කොල්ලෝ. ඒ ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට මං හදන විදිහටම කට්ටිය හදාගන්න එක ස්ටෙප් එකක්වත් මග අරින්න එපා හරිද? කොල්ලෝ වීඩියෝ එකත් ස්කිප් කරන්නේ නැතුව බලන්න කියලා මං දැන්ම ඉල්ලනවා හරිද? මෙන්න මේ විදිහට ඔන්න ඔය විදිහට තමයි ID එක කොල්ල වෙන්නේ හරිද? ඔන්න ඔයගේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඕන හරිද? ඔන්න ඔය ID එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන ඔය කට්ටිය මං පස්සෙ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා ID එක වෙරිෆයි කරගන්න ලින්ක් එක හරිද? අන්න ඒ ලින්ක් එකෙන් ඔය කට්ටිය යන්න ඕන. ඒ ලින්ක් එකෙන් ගිහලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි යන්නේ හරිද? මෙන්න මේ වගේ ඔන්න ඔය නිල් පාට කොටුවක් තියෙන මෙන්න මේ වෙබ්සයිට් එක හරිද? මේ වෙබ්සයිට් එක නම් කොල්ලෝ එපාම කරන වෙබ්සයිට් එක හරිද? මේක එක එක ඇඩ් එනවා අර මෙව්ව පට්ටම ලැට් එකක් හරිද? ඇත්තම කිව්වොත් අපේ වචනෙන් කිව්වොත් පට්ටම ලැට් එකක් හරිද? මං ඒක නිසා ඉතින් සින්දුවක් එහෙමත් දාලා තියෙනවා කට්ටිය ඒක අහගෙන යන්න කියලා මම මතක් කරනවා මම මේ වැඩේ කරනකන් හරිද? හැබැයි ඒකත් බලන්න කියලා හරියට මං ඉල්ලනවා. දැන් මම මතක් කරනවා දන්නේ නැති දේවල් තියෙනවා නම් කමෙන්ට් කරලා ෂෙයා කරලා අර මේ ඔක්කොම කරන්න කියලා හරිද? දැන් අර කරා වගේ ඔයාලට වැඩි දෙයක් කරන්න දැන් අතන මේ ID එක ගහන්න තියෙන හරිද? දැන් මං ආයෙත් පෙන්නනවා කට්ටියට මෙන්න මෙතන ඔය නිල් පාට කොටුවට උඩින් ID එක ගහන්න ඕන හරිද? ID එකට ගැහුවට පස්සේ මේ අර කලින් ආව දැක්කනේ ඔය කට්ටිය මේ පොඩ්ඩක් කෙලුණා හරිද? ඔන්න ඔය විදිහට ID එක ගහන්න ඕන හරිද? ID එක ගැහුවට පස්සේ රවුම් පහක් එනවා හරිද? කම්ප්ලීට් කරන්න රවුම් පහක් එනවා. ඒ රවුම් පහම කම්ප්ලීට් කරන්න ඕන හරිද? එක එක ඇඩ් අරවා මේවා එක එක ලැට් උන් ගොඩක් එනවා හරිද? ඒ ඔක්කොම මේ ස්කිප් කරන්න හරිද? ඔය කට්ටිය ඔය විදිහට කරාට පස්සේ හරිද? ඔන්න විදිහට තමයි කරන්න තියෙන්නේ. ඔය පහම හරිද? දැන් මම මේ කරන විදිහට මේ පහම කම්ප්ලීට් කරන්න ඕන. මේක අලුත්ම ප්‍රොක්සියක් දැන් මම මතක් කරනවා කොල්ලන්ට මේක හදාගන්න කියලා. මේක සුපිරිම ප්‍රොක්සියක් හරිද? මේක කිල් දාන්න පුළුවන් හරිද? කිල් දාන ඉඳලා ඕන වීඩියෝ මම ඉස්සරහට අරන් එන්න හදාගන්න හැටි. මුලින්ම ඉතින් මේක හදාගන්න බෑ, කිල් දාගන්න යන්නේ. ඔන්න ඔය විදිහට කොළ පාට සබ්මිට් මේ ඒ කියන්නේ වෙරිෆයි එක කම්ප්ලීට් වුණාට පස්සේ ඔය කට්ටිය කරන්න තියෙන්නේ කෙලින්ම බය නැතුව ගේම් එකට යන්න හරිද? කෙලින්ම යන්න හරිද? කිසිම බයස් එකක් නැතුව කෙලින්ම ගේම් එකට යන්න හරිද කොල්ලෝ? ඔන්න ඔය විදිහට ගේම් එක ලෝඩ් වෙනවා හරිද? ලෝඩ් වුණාට පොඩ්ඩක් සිග්නල් ප්‍රශ්න එහෙම ඇති කොල්ලෝ ගණන් ගන්න එපා. ඔන්න ඔය විදිහට ගේම් එක ලෝඩ් වෙනවා හරිද? ගේම් එක ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අර තියෙන විදිහම තමයි හරිද ගේම් එකේ එන්නේ. මේ බැජ් එක තියෙනවා, පරණ කිට් තියෙනවා, අර මේ ඔක්කොම තියෙනවා හරිද? ඔය කට්ටියට මම මේකට තියලා වෙන ප්‍රොෆයිල් එකට ඒ වගේ V badge එක, V badge එක ඔක්කොම දේවල් තියෙනවා හරිද? හැම දෙයක්ම තියෙන ප්‍රොක්සි එක කිව්වම ඒ දන්න අන්ලිමිටඩ් ඩයමන්ඩ්, අන්ලිමිටඩ් ගෝල්ඩ් නැති මගුලක් නෑ ඉතින්. හරිද? මේ ප්‍රොක්සි එකත් අන්ලොක් කරගන්න අර මේවා තියෙනවා හරිද? මං ඒකට තව වීඩියෝ එකක් ඔයාලට ඉස්සරහට අරන් එන්නම්. මේ මං දැන් මේ පේනවනේ සුපිරිම ප්‍රොක්සි එකක් හරිද? ඒක හද ඔය කට්ටියට මේ කිල් දාන්න පුළුවන් හරිද? කිල් දාන විදිහට හදා ගන්න ඕන නම් ඔය කට්ටිය කියන්න හරිද? මට කමෙන්ට් එකක් දාලා මෙන්න මේ විදිහට ආයෙත් අරකට වෙන්න ඕන හරිද? මේකෙත් තව තියෙනවා ID එක වෙරිෆයි කරගන්න සීන් එකක් හරිද? ඔය කට්ටිය මතකද කලින් වීඩියෝ වලත් අපි මේ ෆ්‍රී ෆයර් එකට දැම්ම ලෝකල් ෆයිල් එක හරිද? මෙන්න මේ විදිහට මං ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න ලෝකල් ෆයිල් එක දාගන්න දන්නේ නැති කට්ටියක් කියන්න මං ඒකට වීඩියෝ එක අරන් එන්නම්.. මේ මෙන්න මේ විදිහට ලෝකල් ෆයිල් එකට ගිහලා ගේම් එකට දාගන්න ඕනේ. හරිද? නැත්තම් ඔයගොල්ලන්ට ගේම් එක මේ ගහන්න බෑ. ඒක හේතුවත් මං ඔයගොල්ලන්ට පස්සේ වීඩියෝ එකකින් අරන් එන්නම්. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. හරිද යාළුවනේ? මේක සුපිරිම ප්‍රොක්සි එකක්. දැනුත් කියනවා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා පැයක් දෙන්න කියලා කොල්ලන් ඉල්ලනවා. අද වීඩියෝ හොඳයි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. Everything I do, so instinctive and so passionate. Every word I move, so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that. Spitting slow, spitting fast. I could roast, I could gas. Think I'm okay at last, but I don't know if that can erase all the past and the pettiness, a reflection of the emptiness. Hilarious, you think you're worth my time, you're delirious. Mysterious, because you hide behind a fake exterior. Inferior, you know I'll always be a bit superior. Get off of me, this ain't no humble brag. I want you to hear words, you can say them back. I want you to feel free from the chains at last, and to believe in what you got, it was built to last, yeah. Now that I've been put through hell, I never got anyone's help. I had to do it all myself. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I'm gonna learn the consequence of being incompetent. Mental health is confidence, dreams and some honestness. I'm not here to save the day, that's for you to take away. I could play a million mind games, but instead I say something not illogical, something that is topical. Rub it on and watch it go, make yourself unstoppable. Dreams are irresponsible, but they're always possible. If you just believe, you could be so remarkable. Thoughts in my head, a collage and they spread. I'll be great one day, going off of my meds. No, I'm not giving up, no, I'm not giving in. I will make it to the top, taking off in the wind. I gotta make it, I'm saving every day.